අනේ හලෝ හලෝ මගේ ජිගි ජිගියෝ ටික මොකද වෙන්නේ? අවුලක් නෑ සැපේ ඉන්නවනේ කොල්ලෝ ටික ආතල් එකේ ඉන්නවනේ එලකිරි වගේ ආදරේ අනේ ඔයාලා මචං අර වීඩියෝ එක පළවෙනි වීඩියෝ එක 11k views ගිහිල්ලා තිබ්බා. ඊට පස්සේ දාපු එක මේ 3k views. අවුලක් නෑ ආදරේ මචං. මේ මෙන්න මේ වින්චෙස්ටර් එක මචං ඇවිල්ලා තිබ්බා. මං ගේම් එකක් ගහගෙන තමයි මේක දැක්කේ. හරිද? ස්පින් භාගයක් දීගෙන දීගෙන නැත්තම මතක් වුණේ උඹලාට වීඩියෝ එකක් දාන්න ඕනේ කියලා. හරිද? කොහොම හරි මචං මතක් වුණා උඹලා මට. හරිද? අපි එලකිරි වගේ එහෙනම් මේ වීඩියෝ එකෙන් මේ වින්චෙස්ටර් අරන් දාමු. අරන් දාලා බලමු ට්‍රේනින් රවුන්ඩ් ගිහිල්ලා ඒක වදිනවද කියලා. අපි ඔක්කොම විස්තර ෆුල් රිවිව් එකක් දෙන්නම්. හරි. එලකිරි වගේ මචං එහෙනම් අපි යන් ගැම්මට වීඩියෝ එකට. එලකිරි වගේ අපි යන් එහෙනම් මචං කරකමු. යා. කරකන්න කියන්නේ මචං මේකේ විස්තරේ බං මේක හොඳයි කියලා කිව්වා මට තරිය. හරිද? තරිය මට කියපු නිසා තමයි මේක හොඳයි කියලා මං ගන්නෙ. මේ මටත් දැන් හොඳ ඇති කියලා බං ඇකියුරසි 2යි ආමර් 1යි කොහෙද තියෙන්නේ. බලමු ඈ. ආවා. ආවා. ඌ ඒකත් ආවා හුයියෝ. මේ මොකද බං මේ වෙලා තියෙන්නේ බං ඔක්කොම කලින් එනවනේ බං. අඩෝ වාසි බං. ඒ වීඩියෝ මේ උඹලට වීඩියෝ දාන හින්දාත් දන්නේ නෑ බං. උඹලගේ වාසනාවටත් තවද බං මට හැමදේම වගේ සාමාන්‍ය අඩුවකට එනවා බං ජෙම් අඩුවට. ඉතින් බං ඒක හොයාගෙන දාගන්න කියලා මං ඒක කොහෙ තියෙනවද දන්නේ නෑ. ඔය කියලා දීපල්ලකෝ ඒ දැන් කොහෙ තියෙන්නේ කියලා වෙපන් එක. දන්නෙත් නෑ බං. ඕ ඒ මගුල නැත්ත මකතේ. ඒ කියලා දියල්ල කොහෙ තියෙන්නේ? අඩේ ඒක නැද්ද? ඒක කැඩිලාද කොහෙද මගේ බං ඒක? නෑ තියෙනවා, තියෙනවා. ඒ තියෙනවා. අපි යම් මචං මේක දාගෙන ගැම්මට ට්‍රේන් රවුන්ඩ් එක. හරිද? ට්‍රේන් රවුන්ඩ් එකට ගිහිල්ලා අපි බලමු ජිගි ජිගි මොකද තත්ත්වය වදිනවද කින්ද වන්ද කියලා. මං හිතන්නේ මේ හරි හරි. ට්‍රේන් රවුන්ඩ් ඩවුන්ලෝඩ් නෑ මචං. මේ මං ගේම් එක ඩිලීට් කරා නෙමෙයි, මං ෆෝන් එක රීසෙට් කරා. හරිද? ඊට පස්සේ මං ට්‍රේන් රවුන්ඩ් කැඩිලා දැන්. අපි ට්‍රේන් රවුන්ඩ් එක ඩවුන්ලෝඩ් කරනවා පස්සේ ට්‍රේන් රවුන්ඩ් එක තුර රිංගලා බලමු. අනිත් ඔයා සබ් පාරක් දාන් යාම මචං අපිට සබ් 1000 වෙන්න තව ජුණ්ඩම ජුණ්ඩයි තියෙන්නේ. ගැම්මට කොල්ලෝ ටික සබ් පාරක් දාන් යවන් ඒ නිසා හරිද? අපි යන්කෝ ගැම්මට ට්‍රේන් රවුන්ඩ් එක බලන්න මේක වදිනවද කියලා. අපි බලමු මචං මේ කොහොමද වදින්නේ කියලා ට්‍රේන් රවුන්ඩ් එක ගිහිල්ලා තරිය එකට බැන්න බල්ලෙක් වගේ. එහෙම තමයි දැන් ඔය වැඩි හිතන්න එපා හරිද? ඒ මිනිස්සු ඉතින් ඒ මිනිස්සුන්ට බයිනවා ඉතින් හරිද? මේ බයින ගෑනි ඉතින් පුළුවන් විදිහට එඩිට් කරලා දාන්න හරි. අපි බලමු මේ කොහොමද වදින්නේ කියලා ඈ. අම්මට 75 කෑලි බහිනවා හරිද? මේකට චිප් ලයින්, මේකට චිප් කියලා ජාතියක් දැම්මා නේ ඒගොල්ලෝනේ. මේ බලමු බොයිස් එහෙනම් මේකට චිප් එකක් දාලා කොහොමද ජිගි ජිගි වෙන්නේ කියලා. ඒ කොහෙන්ද ඒව දාන්නේ කියලා කියපලා දන්නේ නෑ මම මෙතන. ඒ මොටා ඉක්මන් නැගිටිනවා මැරිච්ච ගම. අම්මට හෙඩ් නම් වදිනවා ඈ. 75 කෑලි බහින්න මචං හරිද? අපි බලමු ළඟට ඔළුවට ගිය. ඔළුවට නෙමෙයි කොහොමද මැරෙනවනේ මචං. 75 කෑලි වගේ බහිනවා හරිද? මේක සාමාන්‍යයෙන් එහෙම වදින ගන්න එක නේද? අපි දුරටම බලමු හොඳ. හෙඩ් වදිනවනේ ඉතින්. හරි හෙඩ් නේ වදින්නේ ඉතින් ඇඟට එකක් වදින්නේ නෑනේ මැරෙන්න ඕන. දුරටත් මචං 75 කෑලි තමයි බහින්නේ බං හරිද මේ? එකක් ගමු දෙකක් බහිනවනේ කොහමද? 75 කෑලි බහින්න මචං හරිද? අවුලක් නෑ මට නම් එහෙම ලොකුවට කියන්න තරම් අවුලක් නෑ. එහෙම අවුලක් නෑ බං වෙපන් එක කියන්න තරම් වෙපන් එක නම් සෙට් හරිද? මේකේ මං කතා කරන එකක්වත් ඇහෙනවද දන්නේ නෑ වීඩියෝ එක. ඇහුන් නැත්නම් ඉතින් මං පස්සේ ඩබ් කරලා දාන්නම්. එලකිරි වගේ නම් මේකේ වීඩියෝ එක මෙච්චරයි. මං මේක දානව නැත්නම් මේ වීඩියෝ එක හිතුන් නැත්නම් ගැන. මේ වීඩියෝ එක කොට නිසා පොඩි වීඩියෝ එක නිසා ඉතින් ඔය දාන්න නැත්නම් නිකන් ඉන්න. මේ නෑ නෑ මේ වීඩියෝ පොඩි වීඩියෝ එක නිසා තව ඉවෙන්ට් දෙක තුනක් එකට කරලා දානවා. හරි දාන්න බලපන් තරිය කරන ආතල් එක. ඒ මේ බලපන් වෙන්න බලපන් තරිය ආතල් එකක් ගන්නවා කොල්ලනේ වෙන්න. අඩෝ තරිදු. ඒ මේ බලපන්. මොකද වෙලා තියෙන්නේ? තරිය අලියෙක් වෙලා. අර අලියා වගේ අර පොඩි කාලේ බං අතට අත තියාගෙන අලියා හොඬ වෙල අර සිද්ධිය කරන්න අන්න ඒ වගේ බං තරියා. අලයි යන්න කොල්ලට කතා කියන්න මැරෙන්න ගන්න. අඩෝ. උඹ දැක්කද වල්ලා කොහෙද ගියේ? ඒ කුණු හarp කියන්න එපා කපන්න කෑලි ගොඩයි. එලකිරි කොල්ල නෙමෙයි එහෙනම් වීඩියෝ එක ඔහොම එන්ඩ් කරනවා හරිද? මං ගේම් එක ගහ ගහ හිටියේ මං යනවා ගේම් එක ගහන්න ඔන්න ඉතින් මචං ඒකත් ගත්ත එක වදිනවා ඈ. දැක්කේ, නෑ, දැක්කේ. නෑ. වදිනවා ඈ එලකිරි. ඒක එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි මචං. අපි ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු. ආදරේ මචං මේ සබ්ස්ක්‍රයිබ් පාරක් දාපල්ලා මචං 1k යන්න අපිට තව ටිකයි තියෙන්නේ හරිද? 1k යන්න සබ්ස්ක්‍රයිබ් කරපල්ලා ෂෙයා කරලා මැච් එක ගහපල්ලා හරි. මේ එහෙනම් ජිගි ජිගි දාපල්ලා WhatsApp channel එකට සෙට් වෙමු මචං. එලකිරි එච්චරයි කියන් තියෙන්නේ. ආදරේ කමෙන්ට් එකක් දාලා ෂෙයා පාරක් දාලා ගැම්මක් අල්ලන්න එහෙනම් අපි කැපුණා. ආදරේ බයි බයි.